කොහොමද ඉතින් මගේ යාළුවන්ට හොඳින් ඉන්නවද? එහෙනම් අද අපි ගෙනාවේ බස් සිමියුලේටර් ඉන්දුනීසියා ගේම් එකට කොහොමද අපි අපිට ඕන ඉංග්‍රීසි භාෂාව හැම භාෂාවකම සොංග්ස් ඇඩ් කරගන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න. හරි. ඔයාලට මේකට කිසිදු ඇප් එකක් ඕන ඔයාලට ඕන ඔයාලගේ බස් ගේම් ඇප් එකයි Chrome app එකයි විතරයි. හරිද? මේකට අර කිසි කිසි වෙන ඇප් ඕනේ නෑ. ඕන නම් මම මේක කරලා පෙන්නන විදිහ ඔයාලට දැනගන්න පුළුවන්. ඔයාලා මුලින්ම Chrome app එකට යන්න. ඊට පස්සේ සර්ච් බාර් එකට ගිහිල්ලා ඔයාලට ඕන සින්දුව ගහලා MP3 කියලා ගහන්න අනිවාර්යෙන්ම ඩවුන්ලෝඩ් කියලා මේ සර්ච් ඩවුන්ලෝඩ් කියලා අනිවාර්යෙන් තියන ගහලා මේ DJ the now stop the ඒක මේ අනිවාර්යෙන් දාන්න. එතකොට ලේසියෙන්ම හොයන එක මෙනවා. හරි. ඊට පස්සේ මේ මෙහෙම ඉන්ටර්ෆේස් එකට යනවා. දැන් මේක ඩවුන්ලෝඩ් කරගෙන මං තියෙන්නේ. ඒ හින්දා මම මේක ඩවුන්ලෝඩ් කරන්නේ. එතකොට වෙලා යනවා. හරි. එහෙම කියලා මම දැන් ගේම් එකට යනවා. හරි. පොඩ්ඩක් ඉන්න ගේම් එකේ නෑ. යාළුවනේ මම මේ කියන එක පොඩ්ඩක් අහන්න. යාළුවනේ මට උදව්වක් විදියට මේ YouTube channel එක subscribe කරලා like කරලා comment කරලා share කරන්න යාළුවනේ. ඒක තමයි ඔයාලා අපේ channel එකට කරන ලොකුම උදව්ව. හරි, එහෙනම් ආයේ අපි මේ YouTube channel එක එහෙනම් ආයේ අපි වීඩියෝ එකට එමු. හරි, ඕම් බස් එකේ අයින් තියෙනවා. හරි, දැන් මම සින්දු දාන විදිය කියලා නම් දැන් අපි ගරාජ් එකට යන්න ඕනේ මේකට. මේ සොංග්ස් කියන එක ඔබලා මියුසික් කියන එකට යන්න. ඊට පස්සේ මේ කරන ටික මං කරන විදිහටම කියන්න. කරන්න. ඊට පස්සේ මේ ඇඩ් මේ ඔයාලා තියෙන ඇඩ් ප්ලේලිස්ට් කියන එකේ ප්ලේලිස්ට් එකක් සොං කියලා හදලා වෙන වෙන ප්ලේලිස්ට් එකට ඇඩ් වෙන සොං කියන එක විතරයි වැඩ කරන්නේ. මේ ඇඩ් ට්‍රැක් මේ කියන එක ඔබලා ඩිවයිස් කියලා එකට ගිහිල්ලා ඔයා දාපු සින්දුව ඩවුන්ලෝඩ් කරන්න. ඔව් මම ඒක ඇඩ් වෙලා තියෙන මෙතන. දැන් අපි ආයේ හෝම් එකට මේකේ ඇප් එකේ හෝම් එකට ආයේ එන්න. ඔන්න හරි. මං ඔයාලට ඕන යාළුවෙක් පුරුදු ළමෙක් වෙනනම් කරලා. ඔන්න හරි යාළුවනේ. ඕස්ට්‍රේලියාව අන්තරාදායක සාගරවලින් වට වී තිබේ. ඔබ ලොව කොතැනක සිට ආවත් එය අද චුට්ටක් ඉන්න ලොගින් වෙනවා. යාළුවනේ මට තව දෙයක් කියන්න තියෙනවා. ඔයාලට මොඩ් ඕන නම් මට ඒක කියන්න මං ඔයාලට මොඩ් දෙන්නම්. චැට් බොක්ස් එක දාන්න චැට් එක ඔන් කරලා තියෙන්නේ මම. හරි එහෙනම් යන්න ආයි අපි. ඕනේ අපි බස් එක එනවනේ. ඉතින් ලයිට් දාලා මේක ඔබලා මේ පොඩ පැත්තකට මේ සීන් ඔන්න අපි ඩවුන්ලෝඩ් කරපු සීන්. ඔන්න මං ඩවුන්ලෝඩ් කරපු සින්දුව දැම්මා. හරි මම මේක පොඩ්ඩක් සද්ද ඇහෙන්නේ නැතුව ඉතින් සින්දුව දාද්දි. හරි දැන් මං සින්දුව දැම්මනේ. හරි දැන් ඔයාලට තේරෙනවනේ මේ කරන විදිහ. දැන් ඔයාලා මේ මං තව පාරක් කියනවා ඔයාලගේ චැනල් එකට කරන උදව් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. එහෙනම් අද අපිට යනවා. Thanks for watching.